මේ තියෙන්නේ දණ්ඩු මොනර යන්ත්‍රයේ සිතියම. අපේ ඉතිහාසය අපි හිතුවට වඩා බොහෝ සංකීර්ණයි. ලංකා හදවතේ හිටියේ රජෙක් විතරක් නෙවෙයි, දුර දක්නා නායකයෙක්. රාවණා සිහින මැව්වේ අහස ජයගනි. මේව්වදඳු මොනර යන්ත්‍රයයි රාවණා රජුගේ අභිමානවත් නිර්මාණය. රසදිය බලයෙන් ක්‍රියාත්මක වන එය එහෙත් මෙය සාමාන්‍ය යානයක් නොවිය. එහි හදවත ගැහෙන්නේ රස විමාන තාක්ෂණයේ අමතක වූ විද්‍රාවෙනි. මේ පුදුමය ලෝහයෙන් නොව අමතක වූ විද්‍යාවෙන් නිමවා ඇත. රස විමාන මූලධර්ම උපයෝගී කර ගනිමින් මේ පියාඹන මැණික රාවණා මහාද්වීප හරහා ඔහුගේ ශ්‍රේෂ්ඨතම ක්‍රියා සඳහා රැගෙන ගියා. දණ්ඩු මොනරය හුදෙක් යානයකට.